මගේ channel එකට ඔයාව අදත් ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු මේ ලස්සන මල කොහොමද ඉක්මනින් ගොතාගන්නේ කියලා. මුලින්ම මේ විදිහට දම්වැල් 5ක් දාගන්න. දම්වැල් 5 දාගෙන ඉවර වෙලා දාගත්ත පළවෙනි දම්වැල්ට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් මේ විදිහට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මේ විදිහට දක්ක දම්වැලක් දාගන්න. ඊළඟට නිර්මාණය වුණු රවුමට මේ විදිහට දෙපට පිරවැලි 12ක් මේ විදිහට දාගන්න. දෙපට පිරවැලි 12ක් සිංගල් crochet 12ක් මේ විදිහට දාගන්න. මේ විදිහට දෙපට පිරවැලි 12ක්. දෙපට පිරවැලි 12ක් මේ විදිහට දාගෙන ඉවරලා දාගත්ත පළවෙනි දෙපට පිරවිල්ලට මේ විදිහට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මේ විදිහට එක දම්වැලක් දාගෙන ඊළඟ ස්ටිච් එකට මේ විදිහට දෙපට පිරවිලි එකක් දාගන්න මේ විදිහට. ඊළඟට මේ විදිහට දම්වැල් 3ක් නැවත මේ විදිහට දාගන්න. ඊළඟ ස්ටිච් එකට මේ විදිහට ට්‍රිපල් ක්‍රොෂේ මේ විදිහට 5ක් දාගන්න ඕනි. මේ විදිහට පෙත්ත තමයි අපි නිර්මාණය කරගන්න යන්නේ. මේ විදිහට පළවෙනි පෙත්ත ගොතා ගන්න යන්නේ. මේ විදිහට ට්‍රිපල් ක්‍රොෂේ 5ක් මේ විදිහට දාගන්න ඕනි. මම මේ දාගන්න විදිහට සම්පූර්ණ ට්‍රිපල් ක්‍රොෂේ එක ගොතලා ඉවර වෙන්න එපා. භාගයක් විතර ගොතලා ඉතුරු ලූප් එක මේ විදිහට ඉතුරු කරගන්නවා කටුවේ. මේ විදිහට ලූප් 6ක් ආපුවම තමයි නතර කරලා ලූප් 6ෙම එකවර නූල ඇදලා ගන්නෙ. මේ විදිහට කටුව දාලා මේ විදිහට ලූප් දෙකක් පන්නන්න. ඉතුරු ලූප් දෙකක් පන්නලා ඉතුරු ලූප් එක ඉතුරු කරගන්න. මේ විදිහට ලූප් 6ක් වුණාම තමයි එකවරම මේ විදිහට කටුවේ නූල ඇදලා මේ විදිහට ගන්න. දැන් නැවත දම්වැල් 3ක් මේ විදිහට නිර්මාණය කරගන්න. දම්වැල් 3 නිර්මාණය කරගෙන ඉවර වෙලා මේ විදිහට මම මේ පෙනන ස්ලිප් ටිච් එක ඇතුළට ස්ලිප් ටිච් එකට දාගන්න. මේ තියෙන්නේ පළවෙනි පෙත්ත. මේ විදිහට පෙති 6ක් නිර්මාණය කරගන්න ඕනි. ඊළඟ පෙත්තත් මේ විදිහටම නිර්මාණය කරගන්නේ. මේ විදිහට දම්වැල් 3ක් දාගෙන ඊළඟ ස්ටිච් එකට මේ විදිහට ට්‍රිපල් ක්‍රොෂේ 5ක් දාගන්න ඕනි. මේ විදිහට 5ක් දාගන්න. මේ විදිහට පෙති 5ක් මලට අන්තිම වෙනකොට ගෙතිලා ඉවර වෙනවා. ඔයාලත් බලන්න අවසන් වෙන තෙක්ම මම කොහොමද මේක ගොතාගන්නේ කියලා.
ඔයාලට පුළුවන් මේ මල් නිර්මාණය කරලා එක එක පාටින් ඔයාලා ගොතන නිර්මාණ තවත් ලස්සන කරන්න. මේ වගේ ලස්සන නිර්මාණ තවත් බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. මේ තියෙන අවසන් නිර්මාණය රැඳී සිටියාට බොහොම ස්තුතියි.